ඔබ මේ පණිවිඩය දුටුවා නම් එය හුදු අහම්බයක් නොවේ. එය විශ්වයේ සැලසුමකි. ඔබේ ආත්මය මෙය දැකීමට ඉහළින් මඟ පෙන්වනු ලැබුවේ ගැඹුරු හේතුවකින්. විශ්ව මාතාව ඔබට ආදරයෙන් මෙසේ පවසනවා. මගේ ආදරණීය දරුවා, දැන් ඔබේ ජීවිතේ නව පරිච්ඡේදයක් ආරම්භ වන මොහොතයි. බිය නොවන්න. එක තැන නොසිටින්න. ඔබ බොහෝ කලකට පෙර සිහින මැවූ, ගැඹුරින් ප්‍රාර්ථනා කළ ඒ අලුත් ආරම්භය, ඒ යළි නැගිටීම දැන් ඔබ වෙත ළඟා වෙමින් තිබේ. ඔබේ හදවතේ ගැඹුරු ආශාවන්ට විශ්වය පිළිතුරු දෙමින් සිටී. මේ මොහොතේ ඔබේ ඉලක්ක, ඔබේ සිහින සැබෑ කර ගැනීමට අපරිමිත ශක්තියක් ඔබ වෙත ගලා එයි. ඔබේ ආත්මයේ හඬට සවන් දෙන්න. ඔබේ හදවත විවෘත කරන්න. දැන්ම 55 55 ටයිප් කර මේ විශ්වීය ආශිර්වාදය පිළිගන්න. මේ නව ගමනට, මේ වෙනසට ඔබේ ආත්මයේ දොරටු විවර කරන්න. විශ්වය සෑම විටම ඔබේ පසෙකින් සිටී ඔබේ සිහින, ඔබේ ඉලක්ක සපුරාලීමට සහාය වනු ඇත. ඔබේ හදවතේ ගැඹුරු හැඟීම විශ්වාස කරන්න. මේ මොහොත ඔබේ ජීවිතයේ නව උදාවකි. ආදරණීය විශ්ව මාතාවට ස්තුති වේවා, ස්තුති වේවා.